ඉතින් යාළුවනේ මේ සලාද පිපිඤ්ඤා ශාකය දැන් අඩි 3මාරක් විතර වර්ධනය වෙලා තිනවා. අපිට පුළුවන් දැන් මේ කප්පාදුව ආරම්භ කරන්න. විශේෂයෙන් කප්පාදුව ගැන හරියටම දැනගෙන ඉන්න ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මීට කලින් මේ කප්පාදු කරන සම්බන්ධව ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. අපි බලමුකෝ නැවතත් මම ඔයාලට පැහැදිලිව පෙන්නන්නම් කප්පාදු කරන්නේ. මේ ශාකයේ දැන් මේ වගේ රිකිලා ඇවිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් හොඳට අපි ශාක පෝෂක ටික දෙනවා නම් මේ පුරුක් අතර තියෙන පරතරය අඩුයි. දැන් මේ පුරුක් අතර තියෙන පරතරය සාමාන්‍ය අඟල් 4කට ආසන්න ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මේ ශාකයේ අඩි 3මාරක් විතර වර්ධනය වුණාට මෙතන දැන් මේ පුරුක් 10ක් විතර ඇවිල්ලා තියෙනවා. පුරුක් 10ක් කියන්නේ සාමාන්‍යයෙන් එක පුරුකට මේ වගේ ගෙඩි කිහිපයක් අල්ලනවා. දැන් අපි මේ කප්පාදුව අපි ආරම්භ කරමු. සාමාන්‍යයෙන් ඔයාට කප්පාදු කරන්න මේ වගේ තියුණු බ්ලේඩ් එකක් නැත්නම් තියුණු කතුරක් නැත්නම් පේපර් කටර් එකක් නැත්නම් ඔයා ගාව තියෙන තියුණු ආයුධයකින් මේක කපන්න. ඒ කපනකොට අනිවාර්යෙන් මේක ජීවාණුවර්ණය කරගන්න. ඔය හැමතැනම කපන කොටන එකකින් මේක කපන්න එපා. ඔයා හොඳින් ජීවාණුවර්ණය කරගන්න. මම නම් මේ සඳහා අංගාව තියෙනවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. ඒකින් අපි මේක ජීවාණුවර්ණය කරනවා. මේ වගේ කෝප් එකකට දාලා මේ වගේ පොඩි බ්ලේඩ් එකක් තියෙනවා අපිට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මේ වගේ කෝප් එකකට දාලා මෙහෙම අපිට මේක ඔබල මේක ජීවාණුවර්ණය කරගන්න පුළුවන්. මේකේ තියෙන විස බීජ ටික එතකොට අයින් වෙනවා. ඊට පස්සේ යාළුවනේ අපි කරන්න ඕනේ මේ කප්පාදු කිරීම ආරම්භ කරන්න. මේ කප්පාදු කරද්දී දැන් මේ පුරුකෙන් පුරුක මේ වගේ ගෙඩි ඇවිල්ලා තියෙනවා. පරිවාර අංකුර සියල්ලම අපි කපලා අයින් කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මීට කලින් ඔයාලට කපා ගන්න පුළුවන් නම් හොඳයි. මම ඔයාලට පෙන්වන්න ඕන හින්දා මම තියාගත්තා. ඒ හින්දා අද අපි කපමු. සාමාන්‍යයෙන් මෙන්න මුලින්ම මේ වගේ කපා ගන්න. මේ කෑල්ල ඔහොම අයින් කරන්න. මේ වගේ මල් ගෙඩි තියෙනවා. ඒ කියන්නේ හිතන්න එපා. මේවා කෙලින්ම අයින් කරන්න. මොකද ප්‍රධාන කඳේ යන ගෙඩි විතරයි අපි ගන්නෙ. මේ වගේ අපිට මේ මුලින්ම මෙහෙම කපන්න පුළුවන්. දැන් මෙතන අපි පරිවාර අංකුර 3ක් කපනවා. තව මේ වගේ පොඩි ඒවා ඇවිල්ලා තියෙනවා. මේ වගේ රැහනුත් අපිට කපා ගන්න පුළුවන්. හරිතාගාර වගාවන් සම්බන්ධව මම ගොඩාක් මීට කලින් වීඩියෝ දානවා. සලාද පිපිඤ්ඤා වගාව මම මීට කලින් මේවා කපන විදිහ මම ඔයාලට කියලා දීලා තියෙනවා. නමුත් අලුතෙන් බලනවා නම් අපිව ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා. මේ විදිහට අපිට දැන් මේ කප්පාදු කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් අපිට මේ වගේ කප්පාදුවක් කරගන්න පුළුවන්. කප්පාදුව කරගත්තට පස්සේ කපල ඉවර වෙලා පරිස්සමෙන් මේ ආධාරක නූලේ මේ සලාද පිපිඤ්ඤා වල ඔතන්න පුළුවන්. මේ සලාද පිපිඤ්ඤා වල මේ ආධාරක නූලේ ඔතද්දී මේ පැලේට මේ ශාක වැලට හානියක් නොවෙන්න ඔය අවතා ගන්න. මේ වගේ මේ ඔතන මේ පිපිඤ්ඤා ශාකයේ මේ පිපිඤ්ඤා වැල ඇඹරෙන්නේ නැති වෙන්න හරි පරිස්සමෙන් ඔතන්න ඕනේ. නැත්නම් මේ වැල පැලෙන්න බලනවා. එතනින් දිලී ආසාදනයක් වෙලා ඔයාට මේ ශාකයට හානියක් වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඉතා පරිස්සමෙන් මේ වැඩේ කරා. අපි බලමු තවත් මේ වගේ ශාකයක් කප්පාදු කරලා දැන් මේ පැලේ පෑන් 4-5ක් අපිට කපන්න පුළුවන්. ඒකත් මේ විදිහට කපා ගන්න. එකපාරක් මේ දේ හුරු වුණාම ඔයාට හරිම පහසුයි. මේ වගේ කපා ගන්න. මේ වගේ පොඩි රැහන් තියෙනවා. මේ පොඩි කාලෙම මේව කපා ගන්න පුළුවන් නම් හොඳයි. පොඩි කාලෙම මේ වගේ න අංකුර රැහන් කපා ගන්නවා නම් හොඳයි. මොකද නිකරුණේ මේවට පොහොර උරා ගන්නවනේ. ඒ පොහොර උරා ගැනීම අඩු වෙනවා. මේවා කඩලා අයින් කරපුවාම අවශ්‍ය මේ පාත්‍ර වලටයි මේ ගෙඩි වලටයි තමයි ශාක පෝෂක ටික පොහොර ටික යන්නේ. එතකොට මේ කියන අස්සන්න ගුණාත්මක භාවය සහ ඉතා හොඳ පිරිපුන් අස්සන්නක් ඔයාට ලබා ගන්න පුළුවන්. මේ වගේ දැන් අපිට පරිස්සමෙන් කපලා අයින් කරන්න. මේක කතුරක් භාවිතා කරනවා හොඳයි. මම මේ බ්ලේඩ් එකක් අද ගෙනාවේ. හරි පරිස්සමෙන් අපලා මේක නඩත්තු කරන්න තමයි තියෙන්නේ. දැන් මේ වගාව ඉතා හොඳ මට්ටමින් තියෙනවා. මූල පද්ධතියට කිසිදු හානියක් වෙලා නැහැ. තා හොඳම මට්ටමින් තියෙනවා. මේ මුල හොඳටම දුවලා තියෙනවා මේ මීඩියා එකේ. අපි ඉතා හොඳ උසස් මීඩියා එකක් භාවිතා කරා මේ සඳහා. හොඳින් ගිහිල්ලා තියෙනවා. මූල පද්ධතියට හානියක් වෙලා නැහැ. අපි හොඳින් ශාක පෝෂක ටික ලබා දෙනවා. ඉතින් බලමු මේ වගාවට දින 22ක් විතර වුණාට පස්සේ කොහොමද ශාක පෝෂක දෙන්නේ සහ මේක නඩත්තු කරන්නේ කොහොමද කියලා අපි කතා කරමු. දිගටම අපිත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. දින 20ක් විතර මේ සලාද පිපිඤ්ඤා වගාවේ පැන්නාට පස්සේ අපි හොඳ පොහොර දෙන්න ඕනේ. මීට කලින් මේ ගැන කතා කරලා තියෙනවා. අපි පොහොර ලබා දුන්නා ගිය සතියේ ඉතා හොඳ පොහොර ප්‍රමාණයක් කේ පොහොර වැඩි කරලා මේ වගාවට අපි දුන්නා. පොටෑසියම් පොහොරක් වැඩි කරලා මේ වගාවට දුන්නා. මේ පොටෑසියම් මුණතාවයේ හින්දා දැන් ඒක මගහැරලා තියෙනවා.
නමුත් අපි මේ පොහොර අතාරින්නේ නැහැ. ඉදිරි සතියේත් මේ පොහොර ලබා දෙන්න. මොකද මේ උඩ පත්‍ර වලටත් එන්න පුළුවන්. කේ පොහොර වලින් වෙන්නේ මේ මල් උත්තේජනය වෙන එක, අලුත් රිකිලි එන එක, ඒ වගේම මේ පළවලට ඉතා හොඳ පෝෂක ප්‍රමාණයක් මේ කේ වලින් එනවා. කේ එක හරහා අපිට පුළුවන් පළදාව වස්සන් වැඩි කරගන්න. නමුත් ඒක හරිම ප්‍රමාණයන් වල විතරක් දෙන්න ඕනේ. ඒ ප්‍රමාණය වැඩි වුණොත් වෙන්නේ මේ එන ගෙඩි ටික විකෘති වෙන්න බලනවා. ඒ හින්දා ඔයා මේවට පොහොර ලබා දෙද්දී හරියටම හරිම ප්‍රමාණයකින් ලබා දෙන්න. එතකොට පුළුවන් සාර්ථක අසන්නක් ඔයාට ගන්න. මේ වගාවේ පොහොර ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් අපි සතියකට ඇල්බර්ට් ග්‍රෑම් 2ක් මේ වගාවට ලබා දෙනවා. එක ගානේ දෙපාරකට. ඒ වගේම කැල්සියම් එකක් අපි මේ වගාවට ලබා දෙනවා. ඒ කැල්සියම් එක ග්‍රෑම් 3ක් ලබා දෙන්නේ ග්‍රෑම් 1.5 ගානේ දෙපාරකට. ඒ වගේම තමයි 20 NPK බැලන්ස් පොරක් අපි මේ වගාවට ලබා දෙනවා. ඒ ලබා දෙන්නේ ග්‍රෑම් 2ක් සතියට එක ගානේ වාර දෙකකදී මේ වගාවට කැල්සියම් පොරක් අපිට ලබා දෙන්න පුළුවන්. විශේෂයෙන් K පොහොරත් මේ කාලේ අපි ලබා දෙනවා. K ග්‍රෑම් 3ක් වගේ සතියකට මේ වගාවට වැටෙනවා. 1.5 ගානේ දෙපාරකට. ඒ වගේම තමයි මේ පොහොර වර්ග අපි නැතම් වෙලාවෙදී දිය කරලා ස්ප්‍රේ කරලත් මේ වගාවට යොදනවා. ඒ ස්ප්‍රේ කරද්දී අපි හරි ප්‍රමාණයන් වලින් භාවිතා කරගන්න ඕනි. මම ගිය සතියේත් කිව්වා ග්‍රෑම් 1ක් වගේ ජලය ලීටරයකට අපිට දිය කරගන්න පුළුවන් මේ වගාවකදී. ඔයා ගාව ලීටර් 16 හෝ 20 ජල ටැංකි තියෙනවා නම්, ස්ප්‍රේ ටැංකි තියෙනවා නම් ඔයාට ඒ අවශ්‍ය ජලය ප්‍රමාණයට මේ මුලට දාන පොහොරම අපිට භාවිතා කරන්න පුළුවන්. ලීටර් 20 ටැංකියක් තියෙනවා නම් ග්‍රෑම් 20ක් වගේ ඔයා දාගෙන මේ වගාවට භාවිතා කරන්න. ඒ වගේම තමයි දිලිරනාශකයක්, කෘමිනාශකයක් සතියේ සැරයක් යනවා. කෘමීන් මේ වගාවන්ට හුරු වෙනවා කාලයක් යද්දී මේ බෙහෙත් වලට කෘමීන් හුරු වෙනවා. ඒ හින්දා අපි මාරුවට වසයක කෘමිනාශකයක් අපි භාවිතා කරන්න ඕනි. ඒක අපිට කොහොඹ වගේ දෙයක් එක්ක රසායනික කෘමිනාශකයක් භාවිතා කරන්න පුළුවන්. දිලිරනාශකත් එමයයි. ඔයා එකම භාවිතා කරන්න එපා. වර්ග 3ක් විතර මාරුවට මේ වගාවේ ඔයාට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයාට දියර පොහොර, විටමින් දියර පොහොර තියෙන වෙලෙද පොලේ මේ වුණතාව බලලා අවශ්‍ය දියර පොහොර සතියක සැරයක් හෝ දෙසරයක් ඔයාට ස්ප්‍රේ කරන්න පුළුවන්. මේ පොහොර දානකොට හරියට බලලා දාන්න. මේ වගාවට අනිවාර්යයෙන්ම ජලය මිලිලිටර් 750ක්වත් මේ වගාවට අවශ්‍යයි. පායන හින්දා අනිවාර්යයෙන්ම එක මුරේකදී සාමාන්‍ය මිලිලිටර් 750ක් වගේ ප්‍රමාණයක් මේ වගාවට ඇති. වැඩි ජලය දාගන්න යන්න එපා. මේ පොට් එක වැඩි තෙත කරන්න එපා. සාමාන්‍ය මට්ටමේ තියාගන්න. තෙත වැඩි වුණොත් වෙන්නේ මේ දිලිර හානිය ඇවිල්ලා මේක විනාශ වෙන්න පුළුවන්. විශේෂයෙන් යටිපුස් පිටුපුස් වගේ රෝග එන්න පුළුවන්. මේ ජලය ග්‍රෝ බෑග් එකේ අපි වතුර වැඩියෙන් තියාගත්තොත් අනිවාර්යෙන් යටිපුස් පිටුපුස් වගේ රෝග වලට මේ වගාවට එන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් ජලය හරි ප්‍රමාණයෙන් බලලා මේ වගාවට දාන්න. පායන දවස්වල ටිකක් වැඩියෙන් ඕනේ. වැස්ස දවස්වල ටිකක් අඩුවෙන් තමයි වතුර යන්නේ. ඔයා නිරීක්ෂණය කරන්න දවස ගානේ වතුර ඕනිද නැද්ද කියන එක. ඒකෙදි අපිට බලන්න පුළුවන් අපිට මේ වතුර කොහොමද අවශ්‍ය ප්‍රමාණයට අපි බලලා වතුර ටික දාගන්න. ඒකත් මතක් කරන විශේෂයෙන්. ඒ වගේම තමයි යාළුවනේ මෙවැනි වගාවන් සම්බන්ධව ඔයාලට වගා උපදෙස් අවශ්‍ය නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම මේ හරිතාගාර උපකරණ, ඒ වගේම මේ වගේ පොහොර වර්ග, මේ සියලුම ජල සම්පාදන පද්ධති ඔයාලට ලබා ගන්න පුළුවන් වගා උපදෙස් එක්ක මෙන්න මේ නම්බරයට මෙසේජ් එකක් දාන WhatsApp ඔයාට අදාළ තොරතුරු ටික ගන්න පුළුවන්. වගාව සම්බන්ධ මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ ආයෙත් දවසක අපි හමු වෙමු. එතෙක් සුබ දවසක් ගිහින් යන්න. ජය වේවා.